ආයුබෝවන්. හරි. අද මං කතා කරන්න යන්නේ අපේ 100k Luxury Life project එකේ YouTube category එකේ introducing video එක. හරි. අපි ඔක්කොටම කලින් දැනගමුකෝ 100k Luxury Life project එක කියන්නේ මොකද්ද? ඔයාලට මේ විස්තරයක් පේනවා ඇති. 2026 අවුරුද්දේ ගේමක් ගන්න සම්පූර්ණයෙන් ෆ්‍රී. අනිවාර්යෙන් මේ සම්පූර්ණයෙන් ෆ්‍රී දෙන ප්‍රොජෙක්ට් එකක්. ඒ කියන්නේ සත පහක්වත් ඔයාලෙන් අය කරන්නේ නෑ. මේකේ වෙන්නේ අපි තෝරගත්ත, ඒ කියන්නේ අපි රිසර්ච් කරලා හොයාගත්ත සයිට් 10ක්. සයිට් 10ක් තියෙනවා. සයිට් 10ක ගයිඩ් එකක් දෙනවා ඔයාලට. ඒ කියන්නේ ඔයාලට ජොයින් වෙනවා නම් දෙක තුනකට වුණත් ජොයින් වෙන්න පුළුවන්. දෙක තුනක් කරද්දී ඒ කියන්නේ දෙක තුනකට ජොයින් වුණොත් ඔයාලට එකක්වත් කරගන්න බැරුව වෙනවා. ඒ කියන්නේ අරක කරනවා මේක කරනවා. එතකොට වැඩේ අවුල් යනවනේ. මං කියන්නේ ඔයා මේ කැටගරි 10ක් තියෙනවනේ. එකක් තෝරගන්න. ඔයාලට හොඳටම පුළුවන් කැටගරි එකක් තෝරගෙන ඒ පැත්තෙන් යන්න. ඒ පැත්තෙන් මාස දෙක තුනක් විතර මහන්සි වුණොත් එහෙම ඔයාලට හොඳ earning එකකට යන්න පුළුවන්. ඉතින් මේ කැටගරි 10න් මං කතා කරන්නේ YouTube category එක ගැන. YouTube category එක ගැන ගත්තොත් එහෙම අපිට content creating කරන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයා මේ වැඩේට එනවා නම් ඔයා ඒ ක්‍රියේටිවිටි එක හදාගෙන තියාගෙන ඉන්න ඕන. හරිද? එතකොට අපි ඔයාට අයිඩියාස් දෙනවා. ඒ කියන්නේ කන්ටෙන්ට් එක ක්‍රියේට් කරන්නේ කොහොමද? YouTube channel එක ග්‍රෝ කරගන්නේ කොහොමද? ඒ වගේ ගයිඩ් එකක් ඔයාලට දෙනවා. ඔයා ඒ විදිහට ස්ටෙප් බයි ස්ටෙප් වැඩ ටික කරගෙන ගියොත් අනිවාර්යෙන් ඔයාට YouTube එකෙන් කියලා තියෙන විදිහට මොනිටයිස් ඇප්ලයි කරන්න ඕන නම් 1k subscribe උයි, ඒ කියන්නේ ලොං වීඩියෝ දානවා නම් වොච් ටයිම් 4000කුයි ගහන්න ඕන. එතකොට තමයි ඔයාට මොනිටයිස් ඇප්ලයි කරන්න පුළුවන්. ෂෝට් වීඩියෝස් දානවා නම් 10 million views ගහන්න ඕන. එතකොට වොච් ටයිම් නෑ, වොච් ටයිම් නෙමෙයි, සබ්ස්ක්‍රයිබ් 1k තියෙන්න ඕන. අපි මේ බැජ් එකේ ඒ කැටගරි කියන්නේ ලොං වීඩියෝ ෂෝට් වීඩියෝ කියන දෙකම මික්ස් විදිහට යන චැනල් ටිකක් හදාගෙන යනවා. ඒ කියන්නේ එහෙම චැනල් ටිකක් අපි ක්‍රියේට් කරන්න උදව් කරලා අපේ ගයිඩ් එක යටතේ චැනල් ටික මේන්ටේන් වෙනවා. ඔයාලට තියෙන්නේ අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි කමෙන්ට් සෙක්ෂන් එකේ හරි දාලා තියෙන YouTube category group link එකෙන් ජොයින් වෙලා අපි දෙන ඇඩ්වයිස් ටික අරගෙන ඒ විදිහට වැඩ ටික කරගෙන යන්න විතරයි තියෙන්නේ. අපි ඉතින් ඉස්සරහට බලමු YouTube channel එක ක්‍රියේට් කරන්නේ කොහොමද, වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ කොහොමද, වීව්ස් වැඩි කරගන්නේ කොහොමද, කන්ටෙන්ට් ක්‍රියේට් කරන්නේ කොහොමද, තව තව දේවල් තියෙනවා. අපි ඒවා ගැන ඉස්සරහට කතා කරමු. හරි ඉතින් දැනට මේ channel එකේ, ඒ කියන්නේ YouTube content creating channel එකේ කියන්න තියෙන්නේ මෙච්චරයි. අපි ඉස්සරහට බලමු YouTube channel එකේ ඒ වැඩ ටික වෙන්නේ කොහොමද කියලා අපි ගෲප් එකේ දැනුවත් කරනවා. ඔයාලා මේ කැටගරි එකට ජොයින් වෙලා මේ කැටගරි එක හොඳයි නම්, ගේමක් ගහන්න පුළුවන් නම් කියලා හිතනවා නම් අපි ගෲප් ලින්ක් එක ෂෙයා කරන්න ජොයින් වෙන්න කියන්නේ හැමෝටම. මොකද එයාලටත් හොඳක් වෙනවා නම් ඉතින් හොඳයිනේ. අනිවාර්යෙන් YouTube අපි දැන් දාන වීඩියෝ එකට ලයික් කරලා ෂෙයා කරලා කමෙන්ට් පාරකුත් දාගෙන යන්න. හරි. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟ වීඩියෝ එක YouTube channel එකක් ක්‍රියේට් කරන විදිය සහ කන්ටෙන්ට් අයිඩියා ගන්න කොහොමද ඒ දේවල් ටික ගැන කතා කරමු. හරි. එහෙනම් සුබ දවසක්.